හෙලෝ හෙලෝ, මොකද අනේ අවුලෙන් වගේ? නෑ නෑ මොකුත් නෑ. නෑ නෑ මොකක් හරි වෙලා තියෙනවා. මොකක්ද අවුල? නෑ අනේ ඔයා රටනේ ඉන්නේ. ඉතින් හැමෝම හිතන්නේ මම ඔයාගෙන් දත ගලවන්න හදනවා කියලා. ඔයා දන්නවනේ මං එහෙම නෑ කියලා. කවුද ඔයා කියන්නේ ඔයාට? මං ඔයාට නෑ ආදරේ, ඔයාගේ සල්ලි වලට නෙමෙයි. මට දුක කවුරුත් ඇයි ඒක තේරුම් ගන්න නැත්තේ කියලා. ඔය කවුරුත් කියන ඒවා ඔයා හිතන්න එපා සුද්දි. ඔයාට කරන්න නැතුව මං වෙන කාට කරන්නද කියන්නකෝ? මං ඔයාට අවංකයෙන්මයි ආදරේ කරන්නේ. නෑ මට කට්ටිය අනම්මනම් කියද්දි දුකයි අනේ ඒකයි. කියන්න. නෑ නෑ කියන්න මොකද්ද මොකද්ද? නෑ ෆෝන් එකේ ඩිස්ප්ලේ එක ගිහිල්ලා හරිද? ඉතින් මට සල්ලි නෑ. මං අම්මගෙන් ඉල්ලුවා අම්මා නෑ කිව්වා. දැන් මාස දෙකක් ක්ලාස් ෆීස් දීලා නෑ. ඔව්. ලස්සන සපත්තු ජෝඩුවක් ඇවිල්ලා තිබ්බා හරිද? මං ඔන්ලයින් සේව් කරන් හිටියේ. හරිද? මට ඒකවත් ගන්න හම්බුනේ නෑ. අම්මා පොකට් මනිවත් මට දුන්නේ නෑනේ. ඉන්නකෝ මගේ සුද්දිට ඕන හැම දෙයක්ම ගන්න මම දැන් සල්ලි දාන්නම්කෝ. ඈ? ටැප් ටැප් සෙන්ඩ් ඉඳ හරි ලේසි නේ අනේ. Tap tap send? Tap tap send කියන්නේ රටේ ඉන්න ඔයාලට ඔයාගේ ලංකාවේ ඉන්න ආදරණීයන්ට මිනිත්තු කිහිපයකින් සල්ලි යවන්න පුළුවන් ලේසිම සහ පහසුම විදිය. ඔයාලට ටැප් ටැප් සෙන්ඩ් ඇප් එක App Store හරහා හරි Google Play හරහා හරි ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මිනිත්තු කිහිපයකින් සල්ලි යවන්න පුළුවන් හැකියාව. අනිත් ඇප්ස් වලට වඩා මෙයාලා හොඳ රේට්ස් ගෙවනවා. ආරක්ෂාව ගැන බය වෙන්න දෙයක් නෑ. හොඳම දේ තමයි ට්‍රාන්ස්ෆර් ෆී එකකුත් නැහැ. ඔයත් ෆස්ට් ටයිම් යූසර් කෙනෙක් නම් 123 මනි කියන ප්‍රොමෝ කෝඩ් එක යූස් කරලා ඔයාටත් පුළුවන් බෝනස් මුදල් දිනා ගන්න. මේ වෙන විට රටවල් ගණනාවක් පාවිච්චි කරන ඇප් එකක් තමයි Tap Tap Send app එක කියන්නේ. ශ්‍රී ලංකා මහ බැංකුව විසින් තහවුරු කරපු ඇප් එකක් නිසා ආරක්ෂාව ගැන බය වෙන්න දෙයක් නෑ. ඔයත් අදම Tap Tap Send app එක යූස් කරලා බලන්න. හෙලෝ. සල්ලි නම් ආවා. ඒ වුණාට මං ආදරේ කරන්නේ ඔයාට ඔයාගේ සල්ලි වලට නෙමෙයි හරිද? ඔයත් හරි මගේ පණත් හරි ඈ. ඔයා තමයි මට එක. ආදරේ පැටියෝ. Thank you. මම මේ ෆෝන් එකට ඩිස්ප්ලේ එක දාගන්න යන්න යන්නේ. තියන්නම්. බයි. බයි පැටියෝ. යෝ ආදරේ love you.